එයට මුහුණ දෙන්න. හැමෝම සාර්ථක වෙන්න කැමති. නමුත් බොහෝ දෙනෙක් ඉන්නේ කඳු පාමුල විතරයි. හැම අසාර්ථකත්වයක්ම අලුත් ආරම්භයක් බව ඔබට වැටහෙන්නේ කවදාද? අද අපි කතා කරන්නේ ඇත්තටම සාර්ථක මිනිසුන් භාවිතා කරන රහස් හතරක් ගැන. සාර්ථකත්වය යනු වාසනාව නොවේ. එය නිවැරදි සැලසුම, කැපවීම සහ නිවැරදි ආකල්පවල එකතුවකි. ඔබ සූදානම් නම් අපි සාර්ථකත්වයේ රහස් හතර සොයා යමු. පළමු රහස, ඔබට අවශ්‍ය කුමක්දැයි හරියටම දැනගන්න. ලෝක ප්‍රසිද්ධ පුද්ගලයින් හැමෝටම පැහැදිලි දැක්මක් තිබුණා. ඔබේ ඉලක්ක පැහැදිලි විය යුතුයි. එය ලියා තබන්න. එය ස්මාර්ට් ක්‍රමයට සකසා ගන්න. එය ඔබට ගමන් කළ යුතු මඟ පෙන්වන මාලිමාවයි. ඉගෙනීම ඉලක්ක තැබීමෙන් පමණක් ප්‍රමාණවත් නෑ. ඒ සඳහා අවශ්‍ය දැනුම සහ නිවැරදි සැලසුම ඔබ සකසාගත යුතුයි. දෙවන රහස, කැපවීම සහ මහන්සිය. සාර්ථකත්වය පහසුවෙන් ලැබෙන්නේ නැහැ. රාත්‍රියේ නිදි වරමින් අභියෝග මැද වැඩ කරන්න සිදු වෙනවා. ලෝක ප්‍රසිද්ධ පුද්ගලයින් හැමෝටම කැපවීමට සිදු වුණා. ඔවුන්ගේ සාර්ථකත්වය පිටුපස තිබුණේ නිදි නැති රාත්‍රීන් සහ නිමක් නැති උත්සාහයයි. නිරන්තර උත්සාහය. ඔබට අවශ්‍ය දේ සාක්ෂාත් කර ගැනීමට තරම් බලවත් ආශාවක් ඔබට තිබිය යුතුයි. තෙවන රහස, ඉගෙනීම. ලෝකය වේගයෙන් වෙනස් වෙනවා. ඔබත් වෙනස් විය යුතුයි. අලුත් දැනුම, අලුත් කුසලතා ඉගෙන ගන්න. පොත්පත් කියවන්න, අලුත් දේවල් ඉගෙන ගන්න. සාර්ථක මිනිසුන් නිතරම කියවන්නන්. සිව්වන රහස, ධනාත්මක ආකල්ප. ඔබ ගැන විශ්වාස කරන්න. ඔබේ සිතුවිලි ඔබේ යථාර්ථය නිර්මාණය කරනවා. ඔබ ගැන විශ්වාස කරන්න. ඔබේ හැකියාවන් ගැන විශ්වාස කරන්න. ඔබ සිතන ආකාරය ඔබේ සාර්ථකත්වයේ මූලික පදනමයි. ඔබේ මනස ධනාත්මක සිතුවිලි වලින් පුරවන්න. අදම පටන් ගන්න කියා සිතන්න. එය ඔබේ සාර්ථකත්වයේ රහසයි. සාර්ථකත්වයට යන මඟ පහසු නෑ. නමුත් එය කළ හැකියි. පැහැදිලි දැක්මක්, නොසැලෙන කැපවීම, අඛණ්ඩ ඉගෙනීම සහ ධනාත්මක ආකල්ප. මෙයයි සාර්ථකත්වයේ රහස් හතර. අදම ඔබේ ගමන ආරම්භ කරන්න. මේ වීඩියෝව ඔබට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මෙවැනි වීඩියෝ නරඹන්න ලයික් සහ කමෙන්ට් කරන්න. ස්තුතියි.